හෙලෝ අපි ටෝක් අද අපි කතා කරන්න හදන්නේ GSM Open Gateway එකේ කොටසක් විදිහට Dialog Mobitel Hutch සහ Airtel යන ශ්‍රී ලංකාවේ දුරකථන සේවා සපයන ආයතන හතරම එකට එක්ව ලංකාවේ 100%ක් ආවරණය කරන්න යන Network API එක ගැන. ඉතින් ඕගොල්ලෝ අපි ටෝක් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි එහෙනම් මෙන්න මේ Network API එක ගැන කතා කරන්න යමු. අමතක නොකර අපි ටෝක් YouTube channel එක subscribe කරලා bell button එක on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට නරඹන්න පුළුවන්. මේ Network API එක ඔස්සේ OTP ඕනෑම දුරකථන ජාලයකට වළංගු වෙනවා. ඒ වගේම ඕනෑම දුරකථන ජාලයක බිල්පත් සේවා ගෙවීම හා සේවා මධ්‍යස්ථාන පවත්වාගෙන යාමටත් ලංකාව පුරා 100%ක් අන්තර්ජාලය ආවරණය ලබා දීමටත් කියන පහසුකම් ලබා ගන්න මේ Network API එක තුලින් මේ දුරකථන සමාගම් හතර එකතු වෙලා සේවා සපයනවා. මේ GSM Open Gateway එක හරහා සපයන API locally මෙන්ම globally ද federate වෙනවා. ඉතින් ඒ තුලින් ශ්‍රී ලංකාවෙන් පිටත නව ග්‍රාහකයන් වෙත මේ සේවාව ළඟා කරගන්න පුළුවන් වෙනවා. මේ සම්බන්ධයෙන් GSMA හි අධ්‍යක්ෂක ජෙනරාල් මැට්ස් ගැන්රිඩ් පවසා තියෙන විදිහට ශ්‍රී ලංකාවේ මෙම API හඳුන්වා දීම විශේෂ අවස්ථාවක් විදිහටත් ලංකාවේ සර්විස් ප්‍රොයිඩර්ස්ලා එහෙම නැත්නම් සේවා සපයන්නන් හතර දෙනා විසින් මෙතෙක් පෙන්නුම් කරලා තියෙන ප්‍රගතිය සහ ඔවුන්ගේ සහයෝගීතාවය ඔවුන් GSM ආයතනය වෙත සාදරයෙන් පිළිගන්නා බවයි. ඉතින් මේ GSM Open Gateway එක ශ්‍රී ලංකාව වෙත ලැබීම විශේෂ අවස්ථාවක් වගේම ඒ තුලින් පරිශීලකයන් හොඳ සේවාවක් ලබා ගත හැකි වෙනවා. ඉතින් මේ වගේ තොරතුරු ඉදිරියටත් දැනගැනීමට අපි ටෝක් YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා bell button එක on කරලා තියාගන්න. අපි Facebook වල ඉන්නවා. අපි ටෝක් කියලා search කරන්න, page එක follow කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉන්නකම් අපිත් එක්කම රැඳී සිටින්න අමතක කරන්න එපා.